දාගන්න. සලදඟර ගැලනෝමීටරයක් භාවිතයෙන් සලදඟර ගැලනෝමීටරයක් භාවිතයෙන් වෝල්ට් මීටරයක් සහ ඇමීටරයක් වෝල්ට් මීටරයක් ඇමීටරය හා ඕම් මීටරයක් නිර්මාණය හා ඕම් මීටරයක් නිර්මාණය බලමු ඕම් මීටරය කෙසේත් අපි අර දෙකවත් ඉවර කරගන්න. සලදඟල ගැලනෝමීටරයක් භාවිතයෙන් ඇමීටරයක් වෝල්ට් මීටරයක් හා ඕම් මීටරයක් නිර්මාණය. ඕකේ. දැන් අපි මේක දැනගන්න ඕන පුංචි පුංචි දේවල් ටිකක් තියෙනවා. මොකක් හරි බැටරියක් හෝ ප්‍රතිරෝධයක් ගත්තොත් එහෙම ප්‍රතිරෝධයකට ශ්‍රේණිගතව තමයි අපි සාමාන්‍යයෙන් ඇමීටරයක් සම්බන්ධ කරන්නේ. ප්‍රතිරෝධයකට සමාන්තරගතව අපිට පුළුවන් වෝල්ට් මීටරයක් සම්බන්ධ කරන්න. අපි ඔහොමයි කරන්නේ. තේරුණාද? මේ වගේ තියෙනවා පරිපූර්ණ තත්ත්වය කියලා එකක්. එහෙනම් මේ R එක හරහා යන I එක කරන්ට් එක මැනගන්න මෙන්න මෙයාගේ රීඩින් එක තමයි I වෙන්නේ. මෙතන තියෙන IR විභව බැස්ම තමයි මෙයාගේ රීඩින් එක වෙන්නේ. ඩෙල්ටා V විභවාන්තරය කියන එක තමයි මෙයාගේ රීඩින් එක වෙන්නේ. ඒක නම IR විභව බැස්ම. පරිපූර්ණ තත්ත්වය නිර්මාණය කිරීම සඳහා මෙන්න මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය R සමානයි 0යි. ඒක තමයි යාගේ පරිපූර්ණ තත්ත්වය කියලා කියන්නේ. මොකද හේතුව යාගේ R එකක් තිබ්බොත් මේ යන කරන්ට් එක වෙනස් වෙනවා. ඒක නොවෙන්න ඕනේ. ඊළඟට මෙයාගේ හරහා කරන්ට් එකකින් කොටසක් එන්නත් බෑ. ලුහුවත් වෙනවා වගේ එකක් වෙනව නැත්නම්. ඒ නිසා මෙයාගේ R එක R සමානයි අනන්තය වෙන්න ඕනේ. එහෙනම් වෝල්ට් මීටර මේ වෝල්ට් මීටරයක අභ්‍යන්තර ප්‍රතිරෝධය අනන්තය වීමත් ඇමීටරයක අභ්‍යන්තර ප්‍රතිරෝධයේ බිඳුව වීමත් කියන සාධක දෙක හැම වෙලේම ඔය කියන උපකරණ වලට දෙන්න ඕනේ. අන්න ඒකට අපි කියනවා වෝල්ට් මීටරයක සහ ඇමීටරයක පරිපූර්ණ තත්ත්වය. ඒක නෝට් කරලා දාගන්න ඕනේ. නෝට් කියලා දාගන්න ඕනේ. එහෙනම් ලියන්න විද්‍යුත් පරිපථයක ප්‍රතිරෝධයක් හෝ බැටරියක් දෙකලවර විද්‍යුත් පරිපථයක ප්‍රතිරෝධයක් හෝ බැටරියක් දෙකලවර විද්‍යුත් පරිපථයක ප්‍රතිරෝධයක් හෝ බැටරියක් / විද්‍යුත් උපාංගයක් දෙකලවර ප්‍රතිරෝධයක් බැටරියක් තව දාරිත්‍ර ක්‍රමයක් වෙන්න පුළුවන්. විද්‍යුත් උපාංගයක් දෙකලවර විභව අන්තරය මැනීම සඳහා විභව අන්තරයක් මැනීම සඳහා වෝල්ට් මීටරයක් ඊට සමාන්තරගතවත් වෝල්ට් මීටරයක් ඊට සමාන්තරගතවත් ඇමීටරයක් ඊට ශ්‍රේණිගතවත් සම්බන්ධ කරයි. ඇමීටරයක් ඊට ශ්‍රේණිගතවත් සම්බන්ධ කරයි. ඊළඟට රතු පැනෙල් ලියන්න. මෙම සම්බන්ධයේදී පරිපථයට සිදුවන සිදුවන කියලා ගන්න එපා. පරිපථයට කිසිදු වෙනස් වීමක් සිදු නොවිය යුතු නිසා ඇමීටරය හා වෝල්ට් මීටරය ඒවායේ පරිපූර්ණ තත්ත්වයෙන් ක්‍රියාත්මක විය යුතුයි. ඇමීටරය හා වෝල්ට් මීටරය ඒවායේ පරිපූර්ණ තත්ත්වයෙන් ක්‍රියාත්මක විය යුතුයි. හරිද? එහෙනම් මෙන්න මේ සර්කිට් එක ගන්න. පොඩි සර්කිට් එක ගන්න. යන I කරන්ට් එක යන්න ඊට පස්සේ රතු පෑනෙන් දාමු අපි මේකේ R එක බිඳුව වෙන්න ඕනේ. අරගේ R එක අනන්තය වෙන්න ඕනේ. ඒක තමයි යාළගේ පරිපූර්ණ තත්ත්වය. ෆස්ට් ෂයි ලියන කට්ටියගේ මේ ගෙවෙන්නේ ඔයගොල්ලන්ගේ වටිනම කාලේ මම හැමදාම කියනවා. එතකොට මේ ඒකෙදි අර අනිත් කෙනා පැය ගාණක් වැඩ කරනවා කියලා වැඩ කරන්න යන්න එපා. මොකද කරන්න දේවල් නැත්තම්
ඔයගොල්ලෝ හදාගන්න මොකක් හරි අනුපිළිවෙලක් හැමදාම උදේට නැගිටිද්දි. අද මම මේ පේපර් එක ඉවර කරනවා, මේ පේපර් දෙක කියන්නේ කෙමිස්ට්‍රි පේපර් එක, ෆිසික්ස් පේපර් එක එහෙම ඉවර කරනවා කියන ටාස්කින් ටිකක් දාගෙන ඒක පොඩ්ඩක් කොලේක ලියා ගන්න. පුළුවන් නම් ඒක ලියාගෙන ඔය ගේ පුරාම ඔය තැන් තැන් වල අර ස්ටිකි නෝට් වල ලියලා අලවන්න නිකන් අම්මලට පේන්න. එතකොට එයාලා කියනවනේ මේ කෝ කිව්ව කරාද මේව කරාද ලැජ්ජාව වෙන එතකොට. අඩුම ඒ හිමාරි කෙරෙනවනේ. හරි. පේන තැන් වල අලවන්න නිකන්. අනිත් තමයි ගොඩාක් වෙලාවට දැනන්නේ නැති ඔහේ කල්පනා කර කර ඉන්නවා වගේ ගතිය. ඒ අයින් වෙනවා කියලා කියන්නේ හැම වෙලේම වැඩ කරන්නයි තියෙන්නේ. ඒ කියන්නේ මේ තියෙන මාස 3 ඇතුලේ මෙච්චර කාලයක් දැන් අල්ලගෙන ආවනේ මුකුත් නොකරා නෙමෙයිනේ. ඒ මෙන්න මේ කාලය ඇතුළත ફોකස් වෙලා හිටන් අඩුම මේ මාසයක් වගේ ඇතුළත ඔයගොල්ලෝ අඩුපාඩු ටික හදාගෙන අඩුපාඩු හදන්න යන්නේ දවස් 10 ඒක තේරෙයි අන්තිමට විභාගයට සතියකට කලින්. මෙන්න මේ විදිහට වැඩ කරා නම් අම්මට සිර ගේමක් ගහන්න තිබ්බනේ කියලා. ඒ ඔයගොල්ලෝ දැන් කොහොම කරලා කියලා වෙන ඔප්ෂන් එකක් නැහැ නේ හිර වෙනවනේ. බෙල්ල මුලටම. එතකොට මේ සතිය මාර ටෆ් වැඩ කරනවා. අය වෙන නාස්ති වෙන්න දෙන්නෙම නැහැ. මොකද වෙන කරන්න දෙයක් නැති නිසා. අන් ඒ විදිහට මේ මාස 3 වැඩ කරන්න කියලා කියන්නේ පැය මම කියන්නේ පැය 18ක් 20ක් වැඩ කරන්න කියලා. වැඩ කරන පැය 6 හරිය කමන්නේ හරියට කරන්න. ඒ කියන්නේ වැඩ කරනවා විතරක් කරන්න. වෙන මුකුත් කරන්න එපා. දැන් අපි මෙතන මේ පැය ගාණක් අද වැඩ විතරනේ යන්නේ. ගණන් හදනවා, අර කරනවා, මේක කරනවා. පොඩ්ඩක් අහරින් මෙන් මට හොරෙන් ඔබදුපයක් වෙනවා රේ. වැඩ විතරනේ යන්නේ. ඔහොම යන්න ඕනේ. පැය 10ක් කොහොම ඔය වගේ එක දිගට කරගෙන යන්න පුළුවන් නම් කරපුවම බල ඉඳලා එහෙනම් කියන්නේ කලින් කරපුවම බල ඔක් කරගෙන යන්න පුළුවන් නම් ඔච්චරයි. හරි. මෙන්න මේකේ රතුපෑන ලියවෙන්න ඕනේ මෙයාගේ පරිපූර්ණ තත්ත්වය කියන එක නෑ. එයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධයේ බිඳුව වෙන්න ඕනේ. මෙයාගේ පරිපූර්ණ තත්ත්වය කියන එක නට R එක බිඳුව අනන්තය වෙන්න ඕනේ. ඔන්න ඔය කියන කතාව. ඒ කියන එකෙන් දැන් පෙන්වන්න රතුපෑනෙන් පෙන්වන්න ඕනේ. මෙයා හරහා යන කරන්ට් එක මෙහෙම යද්දින් මෙයාගෙන් විභවාන්තරයක් අයත් කරගන්නේ. මම මේ අදින එක රතුපෑනෙන් අදින්න ඕනේ. පරිපූර්ණ තත්ත්වය නිසා මෙන්න මෙයාගේ හරහා විභවාන්තරය ඩෙල්ටා V සමානයි බිඳුවයි. එහෙනම් මෙයා හරහා විභවාන්තරය ඩෙල්ටා V සමානයි IR. එතන මෙයා හරහා විභවාන්තරයක් නැති නිසා මෙයා සම්බන්ධ කරා කියලා වෝල්ට්මීටර් පාඨාංගයට කිසිදු බලපෑමක් නැහැ. ඌ කියවන්නේ කෙලින්ම මෙයාගේ විභවාන්තරයම තමයි. කේ පොයින්ට් එක තේරුණා? මෙයාට I කරන්ට් එකක් ගියාට ප්‍රතිරෝධයක් නැහැනේ. ඒ නිසා විභව බැස්මක් නැහැ. එහෙනම් විභව බැස්ම තියෙන්නේ මෙයා අතර විතරයි. මේ ලක්ෂ දෙකේ විභව සමානයි. ඒ නිසා ඒක තමයි මෙයා කියවන්නේ. ඊළඟට මෙයාගේ ප්‍රතිරෝධය අනන්තය නිසා මෙහෙට යන I එක බිඳුවයි. ඒකත් රතුපෑනෙන් දා ගන්න ඕන එක. කලින් කර රතුපෑනෙන් දාන්නේ මේකයි රතුපෑනෙන් වැටෙන්න ඕනේ. මේකේ I එක බිඳුවයි මේ පැත්තට යන. I බිඳුව නිසා මෙයා හරහා කරන්ට් එක වෙනසක් වෙන්නේ නැති හින්දා මෙයාගේ I එක මෙතන යන I එකමයි මෙතනින් එන්නෙත් එකමයි යන්නේ. මොකද අර හේ යන I එක බිඳුවයි අනන්තය නිසා. ඔන්න ඕකයි. පැහැදිලිද? හරි. ඊළඟ ගන්න සලදඟර ගැල්වනෝමීටරයක් සැලකූ විට දැන් සලකමු කියලා ගන්න. සලදඟර ගැල්වනෝමීටරයක් සලකමු. සලදඟර ගැල්වනෝමීටරයක් සලකමු. හරි අපිට ගැලනෝමීටරය සහ මෝටරේ ක්‍රියාකාරීත්වයේ චුම්බකවලත් කතා කරන්න තියෙනවා. මම මෙතන දල වශයෙන් කියන්නම්. මෙන්න මෙහෙම දෙයක් වෙන්නේ. මේක ඊටාම සිහින් සන්නායක කම්බි වලින් හදපු දඟරයක් තියෙනවා මේ. ඔම දඟරයක් තියෙනවා කියලා දන්න. ඊට පස්සේ මෙයාටම කරගෙන පුළුවන්. මේ පැත්තේ තියෙනවා n වර්ගයේ චුම්බකයක්. මේ පැත්තේ තියෙනවා කියලා දන්න. S වර්ගයේ චුම්බකයක්. දැන් මෙහෙම වට කරගෙන චුම්බක දෙකක් තියෙනවා දෙපැත්තේ. එතකොට මේකට ධන දැන් මේකෙන් තමයි අපි අර ගන්නෙ. දැන් මේ ගැලනෝමීටරය. එතකොට මේක තමයි ඇමීටරේ විදිහට සම්බන්ධ වෙලා තිබ්බේ. ධන සහ ඍණාග්‍ර දෙකට. ඊට පස්සේ මෙතන තියෙන දඟරේ අක්ෂය ඔන්නම සම්බන්ධ වෙලා තියෙනවා. දැන් මේ ධන යන කරන්ට් එක මෙහෙම ගිහලා මේ ලූප් එක කරා මෙහෙම එනවා. මේක හැර ඇතුලේ යන්නේ චුම්බක ශේෂ්ත්‍රයක් ඇතුලේ. චුම්බක ශේෂ්ත්‍රයක් ඇතුලේ ධාරා ගලා යන සන්නායකයක් මත බලපෑමක් ඇති වෙනවා. ඒ යටතේ මේක කැරකෙන්න පටන් ගන්නවා. මේ අක්ෂය වට ඇඹරෙනවා. හරිද? ඒ ඇඹරෙද්දී යන කරන්ට් එකට සමානුපාතිකයි ඒ ඇඹරෙන ප්‍රමාණය. මෙතන තියෙන දර්ශකය. මේ පැත්තේ තියෙනවා. ඔන්නෝම පාඨාංක ටික දාලා මෙහෙම තියෙනවා දර්ශකය. එතකොට මේක ඇඹරෙන වැඩි මේකේ දිගේ කරන්ට් එක යන්න ඇඹරෙන ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට මේක මෙහෙම වෙනවා. ආයි කරන්ට් එක නැති වෙද්දී ආයි මෙහෙම වෙනවා. බිඳුවට එනවා. ඕක වෙනවා. එතකොට අපි බැලුවා නම් හරිය මෙහෙම.
පටන් ගද්දි බිඳුව දෙන ඉරක් ගහ ගන්නවා. කරන්ට් එක බිඳුව දෙන දර්ශකේ නතර වෙන තැන. ඊට පස්සේ මේකට තියෙනවා තව කෙහි දුනු දාලා දිනවා කියලා තියෙනවා. එක දුන්නක් මේ පැත්තට දාලා තියෙද්දි අනිත් දුන්න මේ යටින් අනිත් පැත්තට දාලා තිනවා. එතකොට හැම වෙලේම එක දුන්නක් ඇඹරෙද්දී අනිත් දුන්න දිගහැරෙනවා. එතකොට ඒ දෙන්න මත ශක්තිය ගබඩ වෙලා ආයෙ නැවත මේක මුලට ගේනවා. අනිත් දුන්න ඇඹරෙද්දී අනිත් දුන්න දිගහැරෙනවා. එතකොට ওই දෙකෙන් මේක දිගින් දිගටම ඔහොම කර කර තියෙනවා. හරි. දැන් අපිට කරන්න පුළුවන් මෙහෙම වැඩක් මේ කරන්ට් එක යන්නේ නැති වෙලාවේ මේ කට්ට පිහිටීම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මෙයාව පිච්චෙන්නේ නැතුව යවන්න පුළුවන් උඩරිම කරන්ට් එක යවුවට පස්සේ මේ පිහිටීම ලකුණු කරගන්නවා. එහෙනම් උඩරිම කරන්ට් එක කියව ගන්නවා ඒක ඇම්පියර් 1යි කියලා හිතන්නකො. එහෙනම් 1 ඇම්පියර මේක බිඳුවයි. ඊළඟට අපි කරන දේ තමයි අපි දන්නවා නම් ඇම්පියර් දෙකක් යවලා පිහිටීම. නැත්නම් මේක මේ දෙන්න අතර පරාසය සමාන කොටස් වලට බෙදා ගන්නවා. හරිද? අපි දැන් මේක 0.5 ඇම්පියර කියලා. 0.5. එහෙනම් මෙතන 0.1යි 0.2යි 0.3යි 0.4යි ඔන්නෝම බෙදා ගන්නවා. දැන් මේකේ යම්කිසි නොදන්නා කරන්ට් එකක් යන වෙලාවක මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතන නැවතිලා කට්ට. මෙහෙම නැවතිලා. ඒ කියන්නේ කීයද කියලා තියෙන්නේ? 0.3ක් ගිහිල්ලා තියෙනවා. අන්න එහෙම උපකරණයක් තියෙනවා. මෙතනදී මේ භාවිතා කරන තඹ කම්බියේ ප්‍රතිරෝධය ආර්ගය ආසන්නව බිඳුවයි. එහෙනම් මෙන්න මේ සමස්ත උපකරණයට තමයි අපි මොකක් කියන්නේද? ඇමීටරයක් කියලා කියන්නේ. මෙන්න මේ අග්‍ර දෙකට සම්බන්ධ කරනවා. එහෙනම් මේ සමස්තය තමයි ඇමීටරයක් කියන්නේ. ඇමීටරේතර අභ්‍යන්තර ප්‍රතිරෝධය ආසන්නව බිඳුවේ පරිපූර්ණ තත්ත්වයේ තියෙනවද නැද්ද? තියෙනවා. පරිපූර්ණව හැසිරෙන සලදඟර ගැලනෝමීටරයක්. මේක ඉතා සංවේදී උපකරණයක්. මේක තුලින් යවන්න පුළුවන් වෙන්නේ උපරිම වගේ 0.1 ඇම්පියර් මිලි ඇම්පියර් නැත්නම් 1 මිලි ඇම්පියර් වගේ කරන්ට් එකක්. 1 මිලි ඇම්පියර් වගේ කරන්ට් එකක්. ඊට වඩා ගියොත් පිච්චෙනවා වගේ දේවල් වෙන්න පුළුවන්. මොකද මේ දඟරේ උණු වෙන්න පුළුවන්. හරි. ඇයි විද්‍යුත් ක්ෂමතාවයක් එනවනේ. අනිත් දේ මෙතන චූටි දෙයක් දැනගන්න ඕනේ. මෙතන කරගෙන කෝණය සමානුපාතික වෙනවා. දැන් ව්‍යාවර්තය කියන එකනට සමානුපාතික ලෙස කෝණයක් නිර්මාණය වෙනවා. එහෙනම් ඒ ව්‍යාවර්තයේ සමානුපාතික වෙනවා අයිට අපි අවසාන වශයෙන් තීරණය කරනවා i කියන එක නා එහෙනම් සමානුපාතික වෙනවා. නැත්නම් කෝණය කියන එක නා සමානුපාතික වෙනවා අයිට. කෝණේ කරගෙන කෝණේ වැඩි වෙන්න මෙයා තුලින් ගමන් කරන i එකත් සමානුපාතිකව වෙනස් වෙනවා. ඒකයි අපි කියන්නේ කෝණය වැඩි වෙද්දී ඊට සමානුපාතික ලෙස i එකත් වැඩි වෙලා තියෙනවා. ඔන්න ඔහම. මෙන්න මේ කියන කාරණා ටික දාගන්න ඕනේ. සරලව තේරුම් ගන්න. හරි දාගමු. එන ලියන්න. ඊට කුඩා ප්‍රතිරෝධයක් සහිත ඊට කුඩා ප්‍රතිරෝධයක් සහිත චුම්බක ශේෂ්ත්‍රයක් තුල පවතින දඟරයක අක්ෂයට දර්ශක කටුවකුත් දර්ශක කටුවකුත් ඊට අනුරූප පරිමාණයකුත් හා කෙහිදුණු යොදා ගනිමින් කෙහිදුණු කියලා ඒවට කියන්නේ කෙහිදුණු යොදා ගනිමින් ඇහෙන එක ලියලා කෙහිදුණු යොදා ගනිමින් සලදඟර ගැලනෝමීටරය නිර්මාණය කර ඇත. හරි. රූපේ පැහැදිලිද නැන්නේ මේ බින්දු වටේ තියෙන රවුම දින්න ඕනේ නැහැ. මේ රූපේ ඇඳ ගන්න ඕනේ. පිටුකුරු කියද රූපේ. හරි ඇඳ ගන්නටක් ගන්න. ඇඳ මේක පැහැදිලිද දන්නේ නැහැ. මම පැහැදිලි වෙන්නේ නැද්ද නේද? අදහස තියෙන ඇඳේ. පැහැදිලිද මේක රූපේ? මැද තියෙන දඟරේ කොයිල් එක. හරිද? ඊට පස්සේ චුම්බක මෙහෙම තියෙන චුම්බකය. චුම්බකය ඇතුළේ තමයි ওই කොයිල් එක තියෙන්නේ. ත්‍රිමාණීය වඳින්න බෑ. ඊට පස්සේ මේ තියෙන දර්ශක කටුව. මේකට ඉන්න පුළුවන්. මේකේ තියෙන පරිමාණය. මේ කෙහිදුණු දෙකක් දාගන්න මෙහෙ දෙපැත්තට.
ඒක ඇතුලේ සම්බන්ධ වෙලා තියෙනවා. ඒතර මේකේ දෙකලවර ගන්නවා මෙහෙම. මේ තියෙන අග්‍රය ධනාග්‍රය මේ තියෙන ඍණාග්‍රය කියලා ගන්න පුළුවන්. හරිද? ටග්ගල ගන්න. ඔයිට වඩා වැඩි වැඩක් තියෙනවා මේකේ. මේ කියන්නේ ධාරාවට නමක් කියනවා. මොකක්ද? යන්න පුළුවන් උපරිම ධාරාවට නමක් කියනවා. යන්න පුළුවන් උපරිම ධාරාව කියන්නේ ඊට වඩා යන්න බැරි නෑ. යන්න පුළුවන් පිච්චෙනවා. පිච්චෙන්නේ නැතුව යන්න පුළුවන් උපරිම ධාරාවට නමක් කියනවා. ඒක දැනන් ඉන්න ඕනේ ඒක. සලදඟර ගැලනෝමීටරයක් තුලින් දඟරයේ දැවී නොයන පරිදි එතුලින් ගමන් කරන්න පුළුවන් උපරිම ධාරාවක් තියෙනවා. ඒ උපරිම ධාරාව යද්දී පරිමාණය සම්පූර්ණ උත්ක්‍රමණයක් පෙන්වනවා. මොකද ඒකට කියන්නේ? දැන් නම් කියන්න ඕනේ. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ විද්‍යුත් ධාරාව. හරි ඒකේ නමක් තියෙනවා. ඕකේ. ලියන්න. මෙය සංවේදී උපකරණයක් වන අතර සංවේදී කියලා අදහස් කරන්නේ කුඩා ධාරා අගයක් වුණත් කියවන්න පුළුවන් කෙනගේ අදහස. මේ සංවේදී උපකරණයක් වන අතර එහි පරිමාණය පූර්ණ වශයෙන් හා ඒ පරිමාණය පූර්ණ වශයෙන් හා ඕනේ පූර්ණ වශයෙන් දඟරය දැවියා නොයන පරිදි දඟරය ඒ පරිමාණය පූර්ණ වශයෙන් දඟරය දැවියා නොයන පරිදි ගැලනෝමීටරය තුලින් ගමන් කරන ධාරාව ගැලනෝමීටරය තුලින් ගමන් කරන විද්‍යුත් ධාරාව ගැලනෝමීටරය තුලින් ගමන් කරන විද්‍යුත් ධාරාව රතු පෑනෙන් ලියන්න පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාවයි. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාවයි. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාවයි. හරි. එහෙනම් ලියන්න ගැලනෝමීටරයේ උත්ක්‍රමණය මගින් එය පරිපථයකට සම්බන්ධ කිරීමෙන් ගැලනෝමීටරයේ උත්ක්‍රමණය මගින් එය පරිපථයකට සම්බන්ධ කිරීමෙන් ගැලනෝමීටරයේ උත්ක්‍රමණය මගින් ඒ පරිපථයකට සම්බන්ධ කිරීමෙන් එන උත්ක්‍රමණයෙන් සම්බන්ධ කරනවා කියන එක නෙමෙයි මේ කියන්නේ ගැලනෝමීටරයේ උත්ක්‍රමණය මගින් ඒ පරිපථයකට සම්බන්ධ කිරීමෙන් සම්බන්ධිත ශාඛාව තුළ විද්‍යුත් ධාරාව කියවා ගත හැක. සම්බන්ධිත ශාඛාව තුළ විද්‍යුත් ධාරාව කියවා ගත හැක. හරිද? කියවා ගත හැක. එහෙනම් මේක ඍජුව පාවිච්චි කරන්න පුළුවන් උපකරණයක්ද බැරි උපකරණයක්ද? පාවිච්චි කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි පට්ට ප්‍රශ්නයක් තියෙනවා. අවුල තියෙන්නේ අපි ධාරා දන්න තැනකද මේක මයින් යන්නේ ධාරා නොදන්න තැනකද? ධාරා නොදන්න තැනක ධාරාව හොයාගන්න ඕනේ. ඒ නොදන්න ධාරාව කීයද කියන එක දන්නේ නැහැ. ඒක නොදන්නවා කියන්නේ. එතකොට පූර්ණ පරිමාණ උත්ක්‍රමණ විද්‍යුත් ධාරාව ඉක්මවා යන ශාඛාවකට මේක සම්බන්ධ කරගුවාම මොකද වෙන්නේ? ඉවරයි. දැන් වෙනවා. ඒක නිසා මේක මේ විදිහට ඍජුව පාවිච්චි කරන උපකරණයක් නෙමෙයි වෙනවා. මේක දැන් අපි මයින්න බුල ධාරා මයින් උපකරණයක් විදිහට හදනවා. ආන් ඒ හදන උපකරණය තමයි කියන්නේ ඇමීටරයක් කියලා. පැදන්නේ හැදීම තමයි අපි දැන් ඊළඟට බලන්න යන්න ඕනේ. එහෙනම් ලියන්න උත්ක්‍රමණ ධාරාව කියවගත හැක කියලාද කිව්වේ? කියවගත හැක. නමුත් එම ධාරාව පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව. නමුත් එම ධාරාව පූර්ණ පරිමාණ උත්ක්‍රමණය ඉක්මවා යයි නම් නමුත් එම ධාරාව පූර්ණ පරිමාණ උත්ක්‍රමණය ඉක්මවා යයි නම් නමුත් එම ධාරාව පූර්ණ පරිමාණ උත්ක්‍රමණය ඉක්මවා යයි නම් එම ධාරාව
පූර්ණ පරිමාණ උත්ක්‍රමණය ඉක්මවා යයි නම් දඟරේ දැවී යමින් දැවී යයි කියලා ගන්න. දඟරේ දැවී යයි. එම නිසා මේ උපකරණය ඕනෑම ධාරාවක් කියවා ගත හැකි ලෙස විකරණය කරයි. වෙනස් කරනවා. වෙනස් කරයි කියන්නේ ඉච්චර බර වචන දාන්න ඕනේ. වෙනස් කරයි. එය ඇමීටරයකි. කියලා ගන්න. එය ඇමීටරයයි. ඔන්න නම් බලන්න ඇමීටරය හදන විදිය. ඇමීටරය ඇතුලේ තියෙන්නේ කියන්නේ ඇමීටරයක් කියලා කියන්නේ ගැලනෝමීටරයක්ම තමයි. හරි මෙහෙමයි කරන්නේ. මට කියන්න ඇමීටරය කියන උපකරණය සම්බන්ධ කරන්නේ ශ්‍රේණිගතවද සමාන්තරගතවද? ඇමීටරය කියන උපකරණය පරිපථයකට ශ්‍රේණිගතව. එහෙනම් ගැලනෝමීටරයත් ශ්‍රේණිගතවනේ සම්බන්ධ කරන්නේ. ගැලනෝමීටරයක් පරිපථයකට ශ්‍රේණිගතව සම්බන්ධ කරනවා. ගැලනෝමීටරය ඇතුලේ යන කරන්ට් එක වැඩි හින්දා ඒක අඩු කරන්න මෙහෙම ශ්‍රේණිගත ප්‍රතිරෝධයක් දැම්මොත් එහෙම ඒකෙදි වෙන්නේ පරිපථයට ඒක බාධාවක් ඇති කරනවා. අපි එතනින්ද කරන්නේ මෙන්න මෙහෙම වැඩ. මේකට ඇමීටරයක් සම්බන්ධ කරන්නේ ශ්‍රේණිගත නිසා මතක තියාගන්න ගැලනෝමීටරයකට සමාන්තරගත විද්‍යුත් ප්‍රතිරෝධයක් යොදනවා. ගැලනෝමීටරයට සමාන්තරගත විද්‍යුත් ප්‍රතිරෝධයක් යොදනවා. අහුවෙන එක යොදලා හරියන්නේ නැහැ. මම කියන්නේ කොහොමද ඒක හොයාගන්නේ කියලා. ඔන්නම සමාන්තරගතයි. දැන් මෙන්න මේ සමස්ත පරිපථය තමයි අපි කියන්නේ. කලින් අපි කතා කරේ මෙයා ගැන විතරයි. මෙයා කියලා කියන්නේ අර මැද බිල්ල ගැලනෝමීටර ඇතුලේ තියෙන ගැජට් කැලේ ටික ඔක්කොම. දැන් කතා කරන්නේ ඒකට සමාන්තරගතව මෙහෙම ප්‍රතිරෝධයක් දාලා දෙනවා කැපිටල් R කියලා එකක්. හරි මෙයාගේ නැතුවම නෙමෙයි මෙයාගේ චූටි එකක් තියෙනවා. එබිත්ත එකක් තියෙනවා. ඊළඟට බලන්න. එහෙනම් මෙයාගේ පූර්ණ පරිමාණ මෙතන පරිමාණය තියෙනවනේ. පරිමාණයේ පූර්ණ වශයෙන් උත්ක්‍රමණය කරන ධාරාවක් තියෙනවා. ඒක අපි ගමු I නෝට් කියලා. ආන්ගේ ධාරාව මෙයා හරහා යද්දී ඒ යන ධාරාවත් එක්ක සංසන්දනය කරද්දී මේ තියෙන විභවාන්තරය හැම නොසලකා හරින්න පුළුවන් තරම් කුඩයි. එහෙනම් මෙන්න මේ I නෝට් ධාරාව මෙයා ඇතුලෙන් යන විදිහට හා ඇදලා ගන්න අතිරික්ත ධාරාව මෙයා හරහා යන විදිහට අපි මේක සම්බන්ධ කරනවා. දැන් බලන්න ඉස්සෙල්ලා මෙන්න මෙයා විතරනේ හිටියේ. ඒ වෙලාවේ අපි කතා කරා දඟර ප්‍රතිරෝධය අපි මේ කතා කරන පරිපථ ප්‍රතිරෝධයත් එක්ක සංසන්දනය කරද්දී නොසලකා හැරියක තරම් කුඩයි කියලා ගත්තා නේද? ඒ කියන්නේ ඒක පරිපූර්ණ තත්ත්වය උපකල්පනය කරන්නේ. දැන් මේ ප්‍රතිරෝධයේ එන එකෙන් මට කියන්න මේ සමස්ත පරිපථයේ ප්‍රතිරෝධය අර කලින් වගේට වැඩි වෙයිද අඩු වෙයිද? මේ ප්‍රතිරෝධය එන එකෙන් අඩු වෙනවද වැඩි වෙනවද? මේ සමස්ත පරිපථයේ ප්‍රතිරෝධය කලින් තිබ්බ සිම්පල් වලට වඩා අඩු වෙයිද වැඩි වෙයිද? වැඩි වෙනවා. අඩු වෙනවා. වැඩි වෙනවා. කෝකෙන් ටක් කරලා කියන්න. ඔහේ මං කියන හැමදේම නිකන් අර අන්ධභක්තිය පිළිගන්න එපා. මම මේ ඉන්නේ පට්ට ලොජික් එකක් උඩ. මොකද හේතුව මම මේ ඇතුලේ හැමදේම ගලපගලපනේ ගන්න. මේ හැමදේම තේරුම් ගන්න ඕනේ. කියන්නේ අඩු වෙනවද වැඩි වෙනවද? කලින් තියරම් එකක් කතා කරා මේ දෙන්න ඉන්නේ කොහොයි වගේ සම්බන්ධයකද? මේක දැන් මේකේ තියෙන නිකන් කම්බි කැලලක් නේ. එහෙනම් මේ දෙන්න ඉන්නේ සමාන්තරගතයි. සමාන්තරගත සම්බන්ධයකදී එක්කෙනෙක් ලොකුයි අනිත් එක්කන චූටි. ඒතර අපි කිව්වා එතන චූටිම කෙනාටත් වඩා චූටි වෙනවා කියලා. තේරුණාද? එතකොට මෙහෙම සම්බන්ධ කරා කියලා පරිපථයට ඩැමේජ් එකක් කරනවද නෑ? කලින් තිබ්බටත් වඩා අඩු ප්‍රතිරෝධයක් දැන් තියෙන්නේ. පැහැදිලිද කතාව? ඒ කියන්නේ මේකෙදි මුකුත් අවුලක් වෙලා නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. තාමත් මේ මුළු සමස්ත පරිපථයේ පරිපූර්ණ තත්ත්වය පිළිපදිනවද නැද්ද? මේ සමස්තය R සමානයි බිඳුව ආසන්නව බිඳුවයි කියන මේ පරිපූර්ණ තත්ත්වය පිළිපදලා තියෙනවා. අවුලනේ අපි කරන්නේ මෙහෙමයි. දැන් හිතන්නකො අපිට මැනගන්න ඕනේ කැපිටල් I ධාරාවක්. කැපිටල් I ධාරාවක් මුව ඇතුලෙන් ගියා නම් මුව පිච්චෙන නිසා තමයි අපි මේ උපක්‍රමය පාවිච්චි කරන්නේ. එහෙනම් කරන වැඩේ තමයි පූර්ණ පරිමාණ උත්ක්‍රමණය යන්න දෙනවා. එහෙනම් කැපිටල් උපරිම I ධාරාව අපි හිතනවා 10ක් මයින් ඕනේ. හැබැයි මිලි ඇම්පියර් 10ක් තමයි උපරිම වශයෙන් මයින් ඕනේ. හැබැයි අපි දන්නවා පූර්ණ පරිමාණ උත්ක්‍රමණය 1 මිලිමීටර්. එහෙනම් 9ක් මිලිමීටර් වැඩි මේකේ. 10 යවුවොත් එම් පිච්චෙනවා. ඒ නිසා අපි මෙතන ප්‍රතිරෝධය යොදා ගන්නවා. උපරිම එක 10ක් මයින් ඕනේ. හැබැයි යන්න පුළුවන් උපරිම 1 එක. එහෙනම් ඉතුරු 9. ඒ කියන්නේ අයිරින I නෝට් ඉතුරු ධාරාව
මෙයා හරහා යන්න පුළුවන් වන ප්‍රතිරෝධයක් දානවා. අහු වෙන හැම ප්‍රතිරෝධයක් මේක වෙන්නේ නැහැ. එහෙනම් ඒක දානවා. ඒ දාන්න ඕනේ ප්‍රතිරෝධය හොයාගන්න අපිට පුළුවන් මෙහෙම දාලා මේ. මෙතනදී පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව I නෝට් නම් සලදඟර ගැලනෝමීටර් අභ්‍යන්තර ප්‍රතිරෝධයේ සිම්පල් R නම් මෙතන ගොඩනගෙන විභවාන්තරය. ඒ විභවාන්තරයයි මේකයි සමාන වෙන විදිහට මෙතන විභවාන්තරය කොච්චරද එතකොට? කැපිටල් I ඍණ සිම්පල් I වෙන විදිහට කැපිටල් R එක්කනව තෝරගන්න පුළුවන්. එහෙනම් කැපිටල් R එක්කනව තෝරද්දී මට එනවා අපිට එනවා R කියන එකන I බෙදීම I ධන I ඍණ R වතාවක් R. ඔන්න ඔහම එනවා. කතාව තේරුණා? දැන් අපිට ඕක මයින්ඩ් පුළුවන්. අපි නේ උදාහරණකින් බලමු ඩක් ගාලා. සලදඟර ගැලනෝමීටරයක් තියනවා කියලා හිතන්න. ගැලනෝමීටරයක් තියෙනවා. එයාගේ ප්‍රතිරෝධය 1යි. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව එයාගේ 1 මිලිමීටර. 1 මිලිමීටර. 1 මිලි ඇම්පියර් sorry මිලිමීටර නෙවෙයි 1 මිලි ඇම්පියර්. මට හැබැයි මෙයාගේ මයින්ඩ් ඕනේ 1 ඇම්පියර් ධාරාවක් උපරිම වශයෙන් මයින්ඩ් පුළුවන් වෙන්න ඕනේ. එහෙනම් මම බලනවා මොකද්ද මෙතන දෙවදන්න ඕනේ ප්‍රතිරෝධය කියලා. එහෙනම් අපි කරන වැඩේ තමයි පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව මෙයා හරහා යන්න දෙනවා. ඒ කියන්නේ 1 මිලිමීටර එක යන්න දෙනවා උපරිම වශයෙන්. 1 මිලි ඇම්පියර් එක. 1 මිලි ඇම්පියර් එක යන්න දෙනවා. එහෙනම් මෙතන කැපිටල් R. එහෙනම් මෙයා හරහා කීයක් යන්න ඕනද? මෙතන තියෙන්නේ 1 ඇම්පියර් මෙතන තියෙන්නේ 1 මිලි ඇම්පියර්. 1 මිලි ඇම්පියර් එක තමයි යන්න ඕනේ. එහෙනම් මෙතන කීයක් කරා යන්න ඕනද? 999ක්. ඇයි මේ වගේ 1000ක් නෙමෙයි මෙතන තියෙන්නේ? 999ක් මිලි ඇම්පියර් යන්න ඕනේ. එහෙනම් මේ දෙපැත්තේ විභවාන්තරය ලියමු. එක වතාවක් R මිලි 1 මිලි වතාව මිලි ඇම්පියර් වතාවක් R කියන්නේ 1යි. ඒක සමානයි. අර පැත්තෙන් මට එනවා R වතාවක් I කියලා කියන්නේ 9යි 9යි 9යි. එහෙනම් R කියන එක සමානයි 1යට 9යි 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 ඕම්. ඔය වගේ ලොකු ප්‍රතිරෝධයක් දාගන්න. ඔය වගේ ලොකු ප්‍රතිරෝධයක් දාගන්න. දැන් හරිද? හරි. එතකොට දැන් හිතන්න මම මෙහෙම යවනවා. මෙහෙම යවද්දී කලින් පරිමාණය මෙතන පූර්ණ පරිමාණ උත්ක්‍රමණය මේක හරි ගස්සන්නත් ඕනේ. පූර්ණ පරිමාණ උත්ක්‍රමණයේ තියෙන බිඳුවයි නම් 0.1 0.2 0.3 0.4 0.5 0.6 ඔහොම තියෙන්නේ. 0.1යි. නැත්නම් 0.1 කියන්නේ 1 මිලි ඇම්පියර් කියලා එකක් එනවා. අර 0.1 ඇවිල්ලා එකක් තියෙනවා. දැන් අපි මේක වෙනස් කරගන්න ඕන අලුත් පරිමාණයක් ගහලා බිඳුවම තමයි. මෙයාගේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණය යන වෙලාවේ ඇත්තටම ඇමීටර හරහා කොච්චර ධාරාවක් ඇවිල්ලාද? ඇමීටරේ කියන පරිපතය හරහා 1 ඇම්පියර් ඇවිල්ලා. එහෙනම් මෙතනදී පූර්ණ පරිමාණ උත්ක්‍රමණය 1 ඇම්පියර් කරගන්න. එහෙනම් දැන් මෙතන අර ඉරිකැලි ටික ওই විදිහට බෙදාගෙන යද්දී දැන් බෙදෙන්නේ 10ට පංගුවට නම් දැන් තියෙන කලින් තිබේ 0.1 මිලි ඇම්පියර්. දැන් තියෙන 0.1 ඇම්පියර්. එහෙනම් 0.1 ඇම්පියර් කියලා කියන්නේ 100ක් මිලි ඇම්පියර්. 100 200 300 400 500 600 700 800 900 1000යි මිලි ඇම්පියර් කියලා. දැන් අලුත් ලොකු මිලි ඇම්පියර් ප්‍රමාණයක් මෙතනින් මැනගන්න පුළුවන්. මෙන්න අලුත් අග්‍ර දෙක. උපකරණයේ අග්‍ර දෙක. මම කරපු වැඩේ තේරුණාද? ක්ලියර්ද? මේ වැඩේ අපි දැනගෙන ඉන්න ඕනේ. කරන වැඩේ මොකද්ද මේ වෙන්නේ කියලා. මම අය පාරක් කියන නෝට් එක හදන්න. එහෙනම් නෝට් එක හදාගෙන යන් ලියන්න. සලදඟර ගැලනෝමීටරයක් මෙහෙම ගන්න. අභ්‍යන්තර ප්‍රතිරෝධයේ සිම්පල් R හා පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව. අභ්‍යන්තර ප්‍රතිරෝධයේ සිම්පල් R සහ පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව. අභ්‍යන්තර ප්‍රතිරෝධයේ සිම්පල් R හා පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව I නෝට් වන සලදඟර ගැලනෝමීටරයක් කැපිටල් I විශාල ධාරාවක් මැනිය හැකි ලෙස පහත පරිදි වෙනස් කළ හැක. ධාරාවක් මැනිය හැකි ලෙස පහත පරිදි වෙනස් කළ හැක. හරි. හරි. මේක ඇඳ ගන්න පරිපත්ති ලස්සන ලොකුවට අඳින්න. පොතේ ලොකුවට අඳින්න. පැහැදිලිව අඳින්න පේන්න. ලොකුවට අඳින්න.
ඔක අමතක වෙනවා නම් ඔයාලා මතක කරගන්න ඕන දේ තමයි ඇමීටරයක් අපි පරිපථයකට සම්බන්ධ කරන්නේ ශ්‍රේණිගතව. එහෙනම් සලදඟර ගැලනෝමීටරයක් ඇමීටරයක් බවට පත් කරන්න ඊට අපි කියන උපපරිපථ ප්‍රතිරෝධය කියලා. උපපරිපථ ප්‍රතිරෝධය සම්බන්ධ කරන්න ඕනේ සමාන්තරගත ලෙස. එතකොට අර අතිරික්ත අයි ධාරාව එහා හරහා යවනවා. ඔකයි කරන්නේ. හරිනේ මේක විතර අඳින්නේ. ඕකේ. ඊළඟට එහෙනම් ලියන්න යෙදිය යුතු ප්‍රතිරෝධය කැපිටල් R නම් යෙදිය යුතු ප්‍රතිරෝධය කැපිටල් R නම් එකම විභවාන්තරයකට සම්බන්ධිත නිසා හරි මෙන්න මේක ගන්න. සිම්පල් අයි පූර්ණ පරිමාණ උත්ක්‍රමණයේ වතාවක් ගැලනෝමීටරය අභ්‍යන්තර ප්‍රතිරෝධය සමානයි අතිරික්ත ඉතුරු ධාරාව වතාවක් යෙදෙන බාහිර ප්‍රතිරෝධය. ඔන්න ඔය විදිහට අපිට ගන්න පුළුවන්. හරිද? හරි ඊළඟ ලියන්න ගානක් විදියට Q කියලා දාලා ගන්න. අභ්‍යන්තර ප්‍රතිරෝධය 1 ඕම් හා පූර්ණ පරිමාණ උත්ක්‍රමණ විද්‍යුත් ධාරාව එකයි මිලිඇම්පියර් වන ගැලනෝමීටරයක් භාවිතයෙන් පූර්ණ පරිමාණ උත්ක්‍රමණ විද්‍යුත් ධාරාව 1 ඇම්පියර් වන පරිදි පූර්ණ පරිමාණ උත්ක්‍රමණ විද්‍යුත් ධාරාව 1 ඇම්පියර් වන පරිදි නැත්නම් 1 ඇම්පියර් වන පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව 1 ඇම්පියර් වන ඇමීටරයක් නිර්මාණය කරන්න. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව 1 ඇම්පියර් වන ඇමීටරයක් නිර්මාණය කරන්න. කලින් දුන්න දත්ත ගැලනෝමීටර වල ඇමීටරයක් නිර්මාණය කරන්න. ඇමීටරේ සමග ප්‍රතිරෝධය සොයන්න. හරි මම ආයෙ පාරක් ඔන්න පැහැදිලිව කියනවා. හොඳට බලාගෙන එන්න. මේ බලාගෙන ඉන්න. අතට අපි පූර්ණ පරිමාණ උත්ක්‍රමණ අවස්ථාවට තමයි ගාන හදන්නේ. ඊට පස්සේ අපි භාවිතා කරද්දී ඕවා ටික ටික වෙනස් වෙන්න පුළුවන්. ඕකේ. දැන් අපේ ගැලනෝමීටරය තියෙනවා. ගැලනෝමීටරේ තියෙන කේස් එක තමයි ගැලනෝමීටරයට පුළුවන් වෙන්නේ එයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය 1යි. ගැලනෝමීටර පුළුවන් වෙන්නේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණය කොච්චරද? ගැලනෝමීටර පුළුවන් වෙන්නේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණය බිඳුවේ ඉඳන් 1 මිලිමීටර දක්වා විතරයි. 1 මිලි ඇම්පියර් පිස්සුනේ මටත්. ඒ මිලිමීටර ලියුවොත් ඒවා මිලි ඇම්පියර්. හරි 1 මිලි ඇම්පියර්. එහෙනම් මේක කැලි 10කට බෙදලා තියෙනවා. ඒ කියන්නේ 0.1 0.2 0.3 0.4 0.5 ඔහොම තියෙනවා. හරි. ඊට පස්සේ
දැන් මෙයා මෙහෙම තියෙනවා. ඊළඟට මම මේක අරන් යනවා මයින්න මෙන්න මේ වගේ තැනක්. බලන්න. බැටරියක් තියෙනවා. මේක 3i වෝල්ට්. බැටරියක් තියෙනවා. අභ්‍යන්තර ප්‍රතිරෝධය 1යි. අභ්‍යන්තර ප්‍රතිරෝධය 1යි. මෙතන 5යි ඕම් ප්‍රතිරෝධයක් තියෙනවා. හරි මට ඕනේ මෙන්න මෙයා හරහා යන ධාරාවමයි. එහෙනම් මම මෙන්න මෙතනින් තීරණය කරනවා ගැලනෝමීටරයක් සම්බන්ධ කරනවා කියලා. ඔය කියන ගැලනෝමීටරය මෙතන සම්බන්ධ කරොත් මොකක් වෙයිද? ඔය කියන ගැලනෝමීටරය මෙතන සම්බන්ධ කරොත් එහෙම අපි කියමු 4 නෑ මේ අභ්‍යන්තර ප්‍රතිරෝධ නසලකා හරිමු නිකන්. ඔය කියන ගැලනෝමීටරය සම්බන්ධ කරොත් මොකක් වෙයිද? මොනවා වෙන්නද නේ? එහෙමද? නිකන් බලන්න මෙයා හිටියේ නැත්තම් මෙයාගේ ප්‍රතිරෝධය මේ ධාරාව කොච්චරද? මෙතන 1යි අතන 5යි ඔක්කොම 6යි 3ක් තියෙනවා 6ක් කරා ධාරාව 0.5යි 0.5 ඇම්පියර් කියලා කියන්නේ මිලි ඇම්පියර් කොච්චරද 500. එහෙනම් මිලි ඇම්පියර් එකක් විතරයි යන්න පුළුවන්. එක විතරයි මෙතන පෙන්නන්නේ. කට යන උපරිමයට 500ක් මෙහා හරහා ගියා කියලා කියන්නේ පොඩි දුමක් දායි ඔන්න. පිච්චෙනවා. තේරුණාද? දැන් එතෙන්ට හදන්න ඕනේ අපි. එහෙනම් උපරිම එක එතන සම්බන්ධ කරද්දී උපරිම එක මිලි ඇම්පියර් 1000ක් මයින්න පුළුවන් වෙන්න අපි මේක හදන්න ඕනේ. ඇම්පියර් එකක් කියන්නේ ඒකනේ. ඔන්න දැන් මම ඒක හදන්න තීරණය කරනවා. ගන්නවා ඒ කෑල්ල. හරි දෙන්නම් වැඩේ කියලා. නිදිමතේ වගේ අහගෙන ඉන්න එපා. මේ කෑලි වලින් තමයි මේ කෑලි හැමෝටම අමාරුයි. ওই කෑලි වලින් තමයි විභාගේ ප්‍රශ්න ඇහෙන්නේ ගොඩක් වෙලාවට. ඒ තමන්ට අමාරු කෑල්ලෙන් එන ප්‍රශ්න හරි අමාරුයි. වේදනාවයි. විභාගේ වෙලාවට. අංකෝම. මොකද ඒකක් ආවම ඔළුව වැඩ කරන්නේම අපෝ ඉවම දාලා කියලානේ. ඒතර දාන්නද ලේසි තමන්ට පුළුවන් කෑල්ලිත් නිකන් අර වගේ පේන්නේ. හරි. බලන්න. දැන් මම මෙයාව අරගෙන ඔන්න ගැලනෝමීටරය ගත්තා. මෙන්න ප්‍රතිරෝධය, අභ්‍යන්තර ප්‍රතිරෝධය. මෙන්න අර පරණ පරිමාණය. ඕක නැවත මාරු කරන්න ඕන අලුත් පරිමාණයකට. ඔන්න අපේ අලුත් පරිමාණය. ඊට පස්සේ මෙයා හරහා පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව බලන්න. පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව 1 මිලි ඇම්පියර් ආවට කමක් නැහැ. හැබැයි ඇමීටර පරිපථය හරහා එන්න ඕනේ. ඒ වෙලාවේ 1 ඇම්පියර්. අරයාගේ ඇතුලෙන් එකක් යන වෙලාවේ මෙයා ඇතුලේ එකක් එන්න ඕනේ. ඒන එකෙන් එන මේක 1000යි මිලි ඇම්පියර් එකක් මෙහෙ යනවා කියලා කියන්නේ ඊටු 999යි මිලි ඇම්පියර්ම යන්න ඕනේ මෙහෙ. එහෙම වෙන විදිහට අපි ප්‍රතිරෝධයක් දාලා සෙට් කරලා තියෙන්නේ. යන්න. එතකොට මෙයා ඇතුලේ විභවාන්තරය මෙතන විභවාන්තරය සමාන වෙන නිසා අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒක පාවිච්චි කරද්දී 1 මිලි වතාවක් 1 මිලි ඇම්පියර් වතාවක් R කියන්නේ 1 සමාන වෙනවා. මෙතන 999ක් මිලි වතාවක් කැපිටල් R. එහෙනම් කැපිටල් R කියන එක සමාන 1ට 999යි ඕම් ප්‍රතිරෝධයක් පාවිච්චි කරනවා. පොඩි ප්‍රතිරෝධයක්. ඔහොම පාවිච්චි කරා. දැන් මේ විදිහට ගත්තාම මේ වෙලාවේ මේ කියන මොහොතේ 1 ඇම්පියර් මෙහා හරහා යද්දී ඒ තමයි එයාගේ පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව. මේක ලකුණු වෙන්න ඕනේ කොතනද? මෙතනද මෙතනද? මෙතන ලකුණු වෙන්න ඕනේ. 1 ඇම්පියර්. මෙතන 0 ඇම්පියර්. මෙතන හරියට කලින් අවස්ථාවේ බිඳුව තිබ්බා. එයාලගේ කලින් අවස්ථාවේ 1 මිලි ඇම්පියර් තිබ්බා වගේ. දැන් මේ අලුත් පරිමාණය මෙතන බිඳුව වෙද්දී අතර 1 ඇම්පියර් වෙන්න ඕනේ. ඔන්න ඕක තමයි 100, 200, 300, 400, 500, 600, 700, 800, 900, 1000 කියලා 1 ඇම්පියර් වලට බෙදෙන්න ඕනේ. කතාව තේරුණාද? ඔන්න අලුත් පරිමාණය. මේකට අපි කියනවා ඇමීටර පරිමාණය. ඇමීටර පරිමාණය. ඒකෙන් අලුත් පාඨාංක කියව ගන්න පුළුවන්. කොහොමයි එන්නේ? හරි. දැන් හිතන්න මම මේක උස්සගෙන ගිහිල්ලා ගහනවා මේක අස්සට. අර අභ්‍යන්තර ප්‍රතිරෝධ නොසකා හරින්න පුළුවන් තරම් කුඩයි. මේක ඕන අභ්‍යන්තර සමග අභ්‍යන්තර ප්‍රතිරෝධය ගමු. ගුණිතය බෙදීම එකතෝට එනවා. ගුණිතය බෙදීම එකතෝට එද්දී මේක 1යි මේක 1ට මේ 900 ගණක්. එහෙනම් ගුණිතය කියලා කියන්නේ 1 වැඩි කිරීම 1ට 999. බෙදීම එකතුව කියලා කියන්නේ 1 ධන 1ට 999. එහෙනම් මේක 999 කියලා 1000යි. මේක උඩට යනවා. උත්තරේ නා මට මෙතන 1000ක් වෙනවා. අරක උඩට යනවා. මේකට මේ කපලා යනවා. අවසාන එක බෙදීම 1000යි. 0.0.1යි ඕම් කියලා එනවා. ඒක නිකන් නොසලකා හරින්න පුළුවන් මේ තියෙන ප්‍රතිරෝධයත් එක්ක සලකන්න. මේව නිකන් රුපියල් 5000කට රුපියලක් වගේ. පැහැදිලිද? ඒක නිසා ඒක නොසලකා හැරෙනවා. අන්නේ මේ හැරුණාන් පස්සේ දැන් මෙයා දිහා ගිහින් බලද්දී යන ධාරාව කොච්චර? 0.5 ඇම්පියර්. මෙයා හරහා මයින්න පුළුවන් කොච්චරද? එකක් දක්වා මයින්න පුළුවන්. එහෙනම් මෙයාගේ පාඨාංකයෙන් පෙන්නනවා එකක් දක්වා මයින්න පුළුවන්.
එකක් ඇම්පියර් දක්වාම ඉන්න පුළුවන්. බිඳුව ඉඳන් පටන් ගන්න. මෙයාගේ හරියට පාට අංකය 0.5 දී පෙන්නනවා ඔන්න ඔහොම. ඒකෙන් අපි තේරුම් ගන්නවා මේ හරහා යන ධාරාව 0.5යි කියලා. අර තියරිටිකල් වැලියු එකනේ කලින් 0.5 කියලා අරන් තිබ්බේ. දැන් මේක සම්බන්ධ කරාට පස්සේ අර පරිමාණයෙන් කියවන්න පුළුවන්. කලින් දුම දැම්මට දැන් දුම දානවද? නෑ. දැන් මේක G එකක් නෙමෙයි දැන් මේක A එකක්. අපි මේක ඒක තමයි ලකුණු කරන්නේ ඇමීටරයක්. මේ සමස්ත පරිපතය ඇමීටරයක් වෙනවා. ඔන්න පරිමාණය සම්බන්ධ කරා. දැක්කද? ඇමීටරේ හැදුවා. හරි. මේක දැන් මේක ඔතන හදා ගන්න ඕනේ. ඈ? එලව ගියද? උරු කියන්න බෑ. එතන වෝල්ට් මීටර් හදන්නේ මමද? වෝල්ට් මීටර් හදන්නේ මමද? වෝල්ට් මීටර් ඇයියන්නේ දැන්? වෝල්ට් මීටරයක් විදිහට මේක පාවිච්චි කරනවා. ඈ? කඩේ එක. හා. නේද? හදපු කඩෙන් අරන් එන්න කියලා. වෝල්ට් මීටර්. හරි මේක දාගන්න. ටක් කරලා දාගන්න. පස්සේ මට නම් කියන්න එපා මම ඔය ඕන් කීප වෙලාවට ඉවර කරේ නැහැ කියලා. මේ කියන්නේ මගේ සිලබස් එක. මම තව හරියටම දවස් 4කින් ඉවර කරන්න ඉන්නේ. ඔව් ඉවරයි. අය ලබන සතියේ මේ පාඩම ඉවරයි. තව දවස් 3කින් ඉලෙක්ට්‍රොනික්ස් ඉවරයි. මේ රෑ දවස් 3කින් චුම්බක ඉවරයි. නෑනේ බම් මේ අද දවසට දෙකක් දැයිලාට කරනවා නේ අයියෝ මන් දන්නේ නැහැ. මේක පැය 20 ඉවර කරන්න පුළුවන් සිලබස් එකක් මේ තියෙන්නේ. ඒක තේරුම් ගන්න එක්සෑම් එකට කලින් දවසට. ඒ වෙනකන් මේ ඔක්කොම සෙල්ලම් දාන්නේ. ඔව්. හරි. භූකම්පනයි මොකද? අය මොකද? නෑ ආයි තියෙනවා. කෙප්ලර් ගණන්? කෙප්ලර්ගේ නියම නෑ අපි සිලබස් එකේ. කෙප්ලර්ගේ නියම තියෙන්නේ චුම්බකවල චුම්බක නෙමෙයි ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රවල ඉලිප්සිය ගමන් මාර්ගවල ඒ වගේ යන ගණන්. ඔව් නෑ කෙප්ලර් කැලලක් එන්න පුළුවන් මේ අලුත් කොටසක් විදිහට. ඒ කියන්නේ හිතලා කරන කැලලක් වගේ. දැන් කෙප්ලර් මෙහෙම කතාවක් කිව්වා කියලා කැලලක් එන්න පුළුවන්. ඩොප්ලර් ගණන් ඔක්කොම හැදුවනේ. ඕනේ. එකද? බර්නූලි වල තියෙන. ඔන්න ලබන සතියේ 2:30 ඈ ලබන සතිය ඉවරයි පාඩම 2:30 6:30 මැද්දෙන් චූටි ඉන්ටර්වල් එකක් දෙනවා විනාඩි 10යි ඒකත් ඕනේ නෑනේ එහෙමද ඒ වලයි කුරුණෑගලනේ මේ අපේ කුරුණෑගල ඒ හින්දා ඉන්ටර්වල් නෑ යකෝ තව තියෙන්නේ එක දවසයි ඈ මම ඒකත් ඕනේ නැහැ කියලා හරිනම් මට කියන්න ඕනේ. අන්තිම වෙලාවේ. හරි. ඔතනින් ඉවරයි පාඩම. ලබන සතිය ඉවරයි. ලබන සතිය යනවා සේතු මූලධර්මය පාවිච්චි කරලා කතා කරනවා මීටර සේතුව කියලා එකක්. විභව මානය කතා කරන්න ඕනේ. ඊළඟට වෝල්ට් මීටරේ මේ වගේ විකරණය කරන්න ඕනේ. බහු මීටරය ගැන කතා කරන්න තියෙනවා. හරි. ඔය ටික තියෙන්නේ ඕගොල්ලෝ ගාව දැන් මම ටියුට් එක දෙනකම් මේ ඊළඟ කොටසට දාලා ටියුට් එක දෙනකම් ඕගොල්ලෝ ගාව තියෙනවා නම් පේජ් රූපයක් හරි මොකක් කරේ අද ක්ෂමතාවයේ කොටසට දාලා ගණන් ටික හදා ගන්න තමයි නිකන් ඉන්න එපා. හරි. මේකෙත් තියෙනවා මේකේ ගණන් ටිකක් තියෙනවා මම මේ දෙකම එකට කතා කරායින් පස්සේ පොදුවේ ගණන් කතා කරමු. ගණන් 10ක් වගේ තියෙන්නේ පොඩි ගණන් ප්‍රමාණයක් තියෙන්නේ. ඒ ටික. ඕකේ. මේ මාසෙන් ඇතුළත ඉවර කරන්න ඕන නම් මගේ ඊළඟ පාඩම් ටික ඔක්කොම දාලා තියෙනවා. ඉලෙක්ට්‍රොනික්ස් එහෙම දාලා දිනවා මේ මාසෙන් ඇතුළත නිකන් බල්ලා වගේ ඉවර කරගන්න ඕන නම්. ඒ නැතත් ඕගොල්ලන්ට අද දුන්නා මේවා එක. දැන් ඕගොල්ලන් හම්බුන්නේ නැහැ නේද? ඒක කෝ මේවා එක. පස්සේ ආපු කට්ටියට අර තියෙන්නේ මේ තියෙන්නේ.
මේ මං අද ගිහින් දුන්නේ නෑනේ. ඉවරයි. හරි. මේවත් ප්‍රැක්ටිකල් බුක් එක දුන්නේ. දැනට දාලා තියෙන වීඩියෝ ඒක බැලුවට ප්‍රශ්නයක් නෑ. තාපය 4යි ධාරා විදුලිය 4යි ඕන්න අවශ්‍ය නම් කරගන්න. එතකොට ඕක දැන් අර හෙට ඩිස්කෂන් එකේදී කොයි වෙලාවක හරි කියන්නේ මම ප්‍රැක්ටිකල් බුක් එක හැමදාම ළඟ තියෙන්න ඕනේ. දැන් මේ වගේ විනාඩි 15ක් විතර කලින් යන වෙලාවක ටක් ගාලා ප්‍රැක්ටිකල් බුක් එක ගත්තා ප්‍රැක්ටිකල් එක කතා කරා යවුවා. අන්න ඒ වගේ කතා කරන්න හැමදාම ළඟ තියෙන්න ඕනේ. ඔය දෙකම එකයි. දෙකම තියාගන්න. තව තියෙනවා. හරි. එන එච්චරයි.